අයිබෝවන් ඔබ ස්වාධීන රූපවාහිනිය සවස 6:30 ප්‍රධාන පුවත් විකාශයත් සමගයි. ප්‍රථමයෙන් පුවත් සිරස්තල. මරුණායයි කියූ කටුවා පිටියේ බෝම්බකරුගේ බිරිඳ පුලස්තිනි ඉන්දියාවට පලාගොස් ඇතැයි හෙළිවෙයි. නිරෝධායන ඡන්දය ලබන 30 සහ 31 තියෙන ලකුණු. ඡන්ද පෙට්ටි රැකගන්න මැකෝ නිදිවරයි. පක්ෂින් එලවන්න එපා කියා මද්දුම බණ්ඩාර ඉල්ලූ ඉල්ලීම විභාගයට නොගිනෙම ඉවතට. ප්‍රේමදාසලා රටට කරපු දේවල් ගැන අගමැති රටටම මතක් කර දෙයි. රනිල් සිරිකොතට කොටු වෙද්දී සජිත් තවත් බොත්තමක් ඔබයි. නාවික හමුදා කොරෝනා පුකුර අවසන්. මුවන්නික රාජසභාව කඩපු අය අත්අඩංගුවට ගැනීම පොලිසිය වැඩක්. පුරාවිද්‍යා කොමසාරිස් කියයි. කොරෝනාවට එරෙහි බ්‍රිතාන්‍ය එන්නත සාර්ථක වෙයි. ප්‍රථමයෙන් දේශය පුවත්. කටුවාපිටිය දේවස්ථානයේට මරාගෙන මැරෙන ප්‍රහාරයක් එල්ල කළ හස්තු නැමැති ත්‍රස්තවාදියාගේ බිරිඳ සයින්ද මර්දු පිපිරීමෙන් මියගිය බවට මෙතෙක් තහවුරු වී නැති බව පාස්කු ප්‍රහාරය පිළිබඳ සොයා බලන ජනපති කොමිසම හමුවේ හෙළිවුණා. සයින්ත මර්දු පිපිරීම සිදුවන අවස්ථාවේ අම්පාර ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ලෙස කටයුතු කළ සාමන්ත විජේසේකර මහතා කොමිසම හමුවේ සාක්ෂි ලබා තිබුණුයි මේ බව ප්‍රකාශ කළේ. ඔහු තවදුරටත් කියා සිටියේ සයින්ද මර්දු පිපිරීම සිදු වූ නිවස ඉදිරිපිට මාර්ගයේ තිබී රුපියල් 985,000ක් 500 කොළවලින් තිබී සොයාගත් බවයි. ලැබෙන තොරතුරු මත අදාළ නිවස වැටළු අවස්ථාවේ අඳුරේ වෙඩි තැබීමට යොදා ගන්නා බුලට් ආධාරයෙන් ඉහළට වෙඩි ප්‍රහාරයක් එල්ල වූ බවත් ඒ සමග පිපිරීමක් සිදු වූ බවත් ඔහු සඳහන් කළා. නිවස පරීක්ෂා කිරීමේදී ත්‍රස්තවාදීන් හා එම පවුල්වල 16 දෙනෙකු මියගොස් තිබූ බවත් එහි තිබී මෘත ශරීර කොටස් හමු වූ බවත් ඔහු පැවසුවා. තමන් ඇතුළු පිරිස නිවසට ඇතුළු වී සුළු මොහොතකින් නිවසේ පිටුපස කාමරයකින් දරුවෙකු හඬන ශබ්දයක් ඇසුණා. එම කාමරයේ තුවාල ලබා සිටි දරුවෙකු හා වැඩිහිටි කාන්තාවක සොයාගත්තා. ඔවුන් සහරන් හෂිම්ගේ දියණිය හා බිරිඳ බව පසුව තහවුරු වූ බවද සාක්ෂිකරු පැවසුවා. සයින්ද මර්දු පිපිරීම සම්බන්ධයෙන් මුල සිට විමර්ශනය කළ තමන් 2019 ජූලි 24 වනදා හදිසියේ මාරුකර යැවීම නිසා විමර්ශනවලට බාධා එල්ල වූ බවද සාක්ෂිකරු ජනාධිපති කොමිසම හමුවේ සඳහන් කළා. ත්‍රස්ත කණ්ඩායම ගිරිඋල්ල ප්‍රදේශයෙන් සුදුරේදී මිලදීගෙන තිබීමත් සමග ආගමික උත්සවයක් ඉලක්ක කර දෙවන ප්‍රහාරයක් එල්ල කිරීමේ සැලැස්මක් පිළිබඳ සැක මත වූ බවයි සාක්ෂිකරු පැවසුවේ. දෙවන ප්‍රහාරයේ ආගමික පැතිකඩ සොයා බැලීමට සහරන් හෂිම්ගේ සොයුරු ෂයිනීපත් කර තිබුණා. ඔහුගේ අනෙක් සොහොයුරා රිල්වාන්ට අනෙකුත් පැති බාර දී තිබූ බවද සාක්ෂිකරු හෙළි කළා. මේ අනුව එම ත්‍රස්තීන් හා සම්බන්ධ බොහෝ පිරිසක් අත්අඩංගුවට ගැනීම තම ස්ථාන මාරුව හරහා වැළකී කි බවයි සාක්ෂිකරු කියා සිටියේ. කටුවාපිටිය දේවස්ථානයේ මරාගෙන මෙරෙන ත්‍රස්තයා ජනාධිපති විමර්ශන කොමිසමේ විමර්ශන නිලධාරියෙකු වන ප්‍රධාන පොලිස් පරීක්ෂක අර්ජුන මාහිල්කන්ද මහතාද සාක්ෂි ලබා දුන්නා. ඔහු කියා සිටියේ මෙම තැනැත්තිය කලවංචිකුඩි මාන්කඩු ප්‍රදේශයේ සැඟව සිටින බවට ඇසින්දුටු සාක්ෂිකරුවෙකුගෙන් තොරතුරක් පසුගිය ජූලි 6 වනදා තමන්ට ලැබුණු බවයි. ජූලි 8 වනදා ඒ පිළිබඳ තමන් මඩකලපුවට ගොස් අදාළ පුද්ගලයා හමුවේ තවත් තොරතුරු ලබාගත් බවද ඔහු පැවසුවා. එම සාක්ෂියට අනුව සාරා නැමැත්තිය ඉකුත් සැප්තැම්බර් මාසයේ දිනක අලුයම 3:15ට මඩකලපුව ප්‍රධාන මාර්ගයේ තේතාතිව් ප්‍රදේශයේදී දැක තිබෙනවා. පිරිමින් දෙදෙනෙකු සමග පාරට පැමිණි කාන්තාව මාර්ගයේ නවතා තිබූ බටර් පැහැති පිකප් රථයක පසුපස ආසනයට ගොඩ වී තිබෙනවා. අදාළ වෑන් රථයේ රියදුරු අසුරට යාබදව තමන් දන්නා තවත් පුද්ගලෙකු සිටි බවයි ඔහු පවසා ඇතේ. එම නිලධාරියා පාස්කු ප්‍රහාරය වෙන විට කලවංචිකුඩි පොලිස් ස්ථානයේ රථවාහන අංශයේ ස්ථානාධිපතිව සිටි මෑතකදී අත්අඩංගුවටගත් අබු බකර නම් නිලධාරියා බව සාක්ෂිකරු හඳුනාගෙන තිබෙනවා. සාරා නැමැත්තියට බෝට්ටුවකින් ඉන්දියාවට පලා යාමට ආධාර කළ දෙදෙනෙකු සම්බන්ධයෙන්ද තොරතුරු ලැබී ඇති බව විමර්ශන නිලධාරියා පැවසුවා. ඒ අයගේ මවගේ නැගිනිගේ ස්වාමියා හා ඔහුගේ සහෝදරයයි. සහරා ජිස්මින්ගේ මව රැඳී සිටි තේතාති උපදේශයේ නිවසට ගියද ඇය එහි සිට නැහැ. එහෙත් අසල් වැසියන්ගේ තොරතුරු මත හෙළි වූයේ ඊට පෙර දිනවල ඇය එහි සිට ඇති බවයි ප්‍රධාන පොලිස් පරීක්ෂක අර්ජුන මාහිල්කන්ද මහතා තවදුරටත් සඳහන් කළා.
ඓතිහාසික බුවනකබා රාජසභාව ගොඩනැගිල්ල කඩා දැමීම පිළිබඳ සොයා බැලීමට පත්කල විද්වත් කමිටුවේ මූලික වාර්තාව ඉදිරි දින කිහිපය තුළ අග්‍රාමාත්‍යවරයාට බහර දෙන බව එම කමිටුවේ සභාපති පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල් ආචාර්ය සෙනරත් දිසානායක මහතා පවසනවා. ඒ පිළිබඳව අද පෙරවරුවේද අග්‍රාමාත්‍යවරයා තමාගෙන් විමසූ බවයි සිටිය සම්බන්ධයෙන් මාධ්‍ය හමුවක් පවත්වමින් ඒ මහතා ප්‍රකාශ කළේ. මේ පැරණි බුවනක හෝටලේ නමින් හඳුන්වන හෝටලේ කානුවක කොටසකට හානි කරලා තිබුණා. මීට පසුව තමයි මේ ගොඩනැගිලි විනාශ කිරීමේ බරපතල සිද්ධිය අපිට වාර්තා වෙන්නේ. අපි දෙපාර්තමේන්තුව හැටියට පසු දිනම පොලිසියේ පැමිණිල්ලක් දැම්මා. පොලිස් ප්‍රතිතුමාට ඒ අවස්ථාවේ මම දැනුම් දුන්නා. අග්‍රාමාත්‍යතුමාටත් වාර්තා කළා. මෙතන නැවතත් මේක සංරක්ෂණය කිරීමට හැකිද යන්න පිළිබඳව සොයා බැලීමටත් පර්යේෂණ සිදු කළා. අපි කමිටුවත් පෙරේදා ස්ථානට ගොස් බොහොම දීර්ඝ වශයෙන් ඒ ස්ථානය සම්බන්ධයෙන් අපේ අවධානය යොමු වුණා. පැහැදිලි කරගත්ත හැකි යුතු කාරණා ගණනාවක් තව තියෙනවා. එකක් මේකේ අයිතිය සම්බන්ධයෙන් අපි නිශ්චිතවම පැහැදිලි කරගත යුතුයි. මේ සිද්ධියට සම්බන්ධ සියලු පාර්ශ්ව හඳුනාගත යුතුයි පොලිසිය පාර්ශ්වය. මගේ පැත්තෙන් නෙමෙයි. අපේ ශේෂ්ත්‍රය කරන පරිශ්‍රණයේ තාමත් සිදු කරමින් පවතින එක අපි හිතනවා තව දවස් දෙකක් තුනක් යනකොට අවසන් වෙයි කියලා. අපේ සම්ප්‍රදාය හැටර මේ විනාශයේ ඒ ආකාරයෙන්ම වාර්තාගත කළ යුතුයි. ඒ කියන්නේ හැම ගඩොලක්ම තියෙන ස්ථානය අපි වාර්තාගත කළ යුතුයි. ඉතාම හදිසියෙන් කරන්න පුළුවන් කාර්යය නෙවෙයි. තව දවස් උපරිම 3ක් 4ක් තුල ඊට පසුව අපි අවසාන වාර්තාව අපි ලබා දෙනවා. අගමැතිතුමා අද පෙරවරුවේ මට කතා කරලා කිව්වේ මේ සම්බන්ධයෙන් මට නිවැරදිම දත්ත ටික තොරතුරු ටික මට ලබා දෙනවා. පුරාවස්තු ආචාර්යමණ්ඩල යටතේ 1815 මාර්තු 2ට වැඩි පරණ යම් ස්මාරකය ගැසට් කිරීම අවශ්‍ය වන්නේම නැහැ. පුරාවස්තු ආචාර්යමණ්ඩලයේ සංශෝධන මණ්ඩලයේ 15 ඈවගන්ති යටතේ පුරාවස්තුවකට හානි කරන්න බෑ. මේ සිද්ධිය ඇසින්දුරු සාක්ෂිණිය කවුරුත් දැකලා නැහැ. ඉතින් මේ එකපාරට අපිට මේ ඇහැපියාන ගිහිල්ලා අහවලයි වැරදි කරේ කියලා මාංචු දාලා ගේන්න බෑ. අපිට හමුදාවේ සහාය ලැබෙනවා. දැන් තියෙන පනති තියෙන්නේ 50,000 සිට 250,000 දක්වා දඩයක් හෝ වසර 205 දක්වා සිර දඬුවම හෝ එම දඬුවම් දෙකම. හැබැයි අපි නව සංශෝධනයේ උපරිම දඩය මිලියන 5යි. විනාශය කරන්න සම්බන්ධ කරගන්න යන්ත්‍රෝපකරණ රාසන්තකයි. මේ අලුත් නීතියේදී මේකට අනුබල දෙන්නන් සියල්ල සමාන දඬුවම් හිමි වෙනවා. මේ වගේ අපි නීතිය උපරිම මට්ටමින් ශක්තිමත් කරලා තියෙනවා. සමහර අය ජනමතයක් තියෙනවා මේක මේ මරණීය දඬුවම් දක්වා ඉහළනම් ය යුතුයි කියලා. රටේ උරුමය වරසනවා කියන්නේ එතරම්ම බරපතල අපරාධයක්. මේ අතර සිද්ධිය සම්බන්ධයෙන් චෝදනා එළවන කුරුණෑගල නගරාධිපතිවරයා එම ස්ථානයට ගොස් මාධ්‍ය වෙත කරුණු දැක්වුවේ මෙලෙසින්. දෙවන බෝනක බහරත්තුමාගේ පිටෙන් ගොඩ යන්න හදනවා. හැබැයි සත්‍යයක් කියලා දෙයක් තියෙනවා මේ ලෝකේ. මේ තියෙන දෙවන බෝනක බහරත්තුමා හදපු දන්කොටේ උළු 1993 හදලා තියෙන මේවා. ඉතින් අපි කනගාටු වෙන අනිවාර්යෙන් මේක මේ මෑතියෝගේ හදපු ගොන්නයිලා මේ ඉංජිනේරු කල් ඉතින් ඔය ඉංජිනේරු කල් බදාම ඉබ්බාගල රජමහ විහාරාධිපති වැටෙක්කම සීලානන්ද ස්වාමින් වහන්සේද එම ස්ථානයේදීම මේ පිළිබඳව කරුණු පැහැදිලි කළා. ඒක බෝනක කියන නම වෙතන පටලව ගන්න දෙපා. රාජධානී පිහිටේ දෙවෙනි බුවනක බාහුරජ්‍ය. නමුත් මෙතන බුවනක හෝටලේ කියලා හෝටලයක් ආරම්භ වුණා. ඒක තැබෑරුමකුත් තිබ්බයි. ගොඩනැගිල්ල ලබා ගැනීමට තමයි නඩු දැම්මේ. නඩුවෙන් ඒ ඇත්තෝ පැරදුනා. පැරදුනාට පස්සේ නගරාධිපතිතුමා හෝ නාගර සංවර්ධන අධිකාරී හෝ එකතු වෙලා මේ ගොඩනැගිල්ල ඉවත් කරන්න ඒගොල්ලෝ තීරණය කළා මෙතන වෙන අකටයුතු හේතු කොටගෙන. මේකේ පාදම තියෙනවා නම් මේ පාදම යට ඇති. එතකොට පුරාවිද්‍යාවෙන් ඇවිල්ලා මේ ගොඩනැගිල්ලේ පාදම පාදන්ට මේ ගොඩනැගිල්ල කඩන්නේ නැද්ද? දංකොටුවේ උළු තියෙන්නේ. පරාල රීප අලුත් ඒවුවා. ගඩොල් තියෙන්නේ අපි පුච්චපු ගඩොල්. එතකොට පාදම හොයන්ට නම් අපි තහනමක් නැහැ. නමුත් මේ උඩගෙඩනැගිල්ල වර්තමාන ගොඩනැගිල්ල. සිද්ධිය සම්බන්ධයෙන් මාධ්‍ය හමු කීපයකදීද අදහස් පළ වුණා. කුරුණෑගල දෙවනි බුවනක බාහු රජතුමාගේ රාජ මණ්ඩපය කැඩීම පිළිබඳව අපි තරයේ හෙලා දකිනවා. අපි මේ අවස්ථාවේදී ඉල්ලා සිටිනවා පොලිස්පතිතුමාගේ සහ නීතිපතිතුමාගේ ඉල්ලා සිටිනවා මේ පිළිබඳව කරුණා කළා නගරාධිපතිතුමා අත්සනංගුට අරගෙන නීතිය රටේ ක්‍රියාත්මක කරා. මේක ඇත්ත නැත්ත ජනතාවට හෙලි කළ යුතුයි. ඒ පිළිබඳව අපේ කිසිම තර්කයක් නැහැ. රජය ඊට වහම මැදිහත් වෙලා කටයුතු කළ යුතුයි. මේ වන විට ඒ අවශ්‍ය බීවර අරගෙන තියෙනවා කියලා හිතනවා. අවන්හලකට සහ මත්වතුර විකුණන්න පවා බලපත්‍රයක් නිකුත් කළ තිබුණේ කියන කියවෙන. බුවනෙක බහු රජතුමාගේ මාලිගාවේ එහෙම දෙයක් වෙලා තියෙනවා නම් ඒක බරපතල වරදක්. ඒ වරද කරේ කවුද කියලා ඉස්සෙල්ලා බලන්නේ.
මෙරටේ ඓතිහාසික පුරා විද්‍යාත්මක ස්ථාන පුරා වස්තු වසර හතරමාර කාල පරිච්ඡේදය පුරා ඩෝසර් කරපු කණ්ඩායමක් විසින් බොල් හිස් ප්‍රලාප සමාජයේ වෙත මුදාහරමින් පවතිනවා මේ කෑගහන පිරිස් පසුගිය කාල පරිච්ඡේදයේ විජිතපුර බලකොටුව ඓතිහාසික ස්ථානයේ සජිත් ප්‍රේමදාස මහතාගේ ව්‍යාපෘති සඳහා ඩෝසර් කරනකොට කොහෙද හිටියේ කියන එක අපිට හරිම ප්‍රශ්නයක් ඒ වගේම කෑරගල බෞද්ධ සිද්ධාස්ථානයේට සජිත් ප්‍රේමදාස මහතා විදුලිය ලබා නොදී කටයුතු කරපු අවස්ථා පිළිබඳව අපි දන්නවා. ඒ කණ්ඩායම් අද හීනෙන් නැකිලා මරලා තෝණ දෙන එක මේ කුරුණෑගල සිද්ධිය අල්ලගෙන අපි තාම කනගාටු වෙනවා. මහමෙතිවරණේ තැපල් ඡන්දය අදින් අවසන් වුණා. පසුකීය 13 වෙනිදා සිට දින 7ක් ඒ සඳහා වෙන් කර තිබුණා. නිරෝධායන මධ්‍යස්ථානවල සිටින අය සඳහා ඡන්දය ලැබෙන 30 පැවැත්වීමට සැලසුම් කර ඇති බවයි මෙතිවරණ කොමිෂන් සභාව පවසන්නේ. මේ අතර ඡන්ද පෙට්ටි ආරක්ෂා කර ගැනීම විශේෂ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කරන බව එම කොමිසම පවසනවා. මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රේම මහතාගේ ප්‍රධානත්වයෙන් මැතිවරණ කොමිෂන් සභාවේදී මාධ්‍ය ආයතන ප්‍රධානීන් සමග සාකච්ඡාවක් පැවැත්ුණා. එහිදී මහින්ද දේශප්‍රේම මහතා කියා සිටියේ ඡන්ද පෙට්ටි ආරක්ෂා සහිතව ආවරණය කිරීමටද විශේෂ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කරන බවයි. පක්ෂ නියෝජිතින්ටද රාත්‍රී කාලයේ ගණන් කිරීමේ මධ්‍යස්ථාන තුල රැඳී සිටීමට අවස්ථාව ලබා දීමට තීරණය කර ඇති බව ඒ මහතා මෙහිදී පැවසුවා. මේ අතර මහින්ද දේශප්‍රේම මහතාගේ ප්‍රධානත්වයෙන් මාධ්‍ය හමුවක්ද පැවැත්ුණා. අනිත් අතට අද කමිෂන් සභාව තවමත් සාකච්ඡා කරන එක තීරණයකට එළඹුණා. නිරෝධායන යට ලක්වමින් සිටින සියලු දෙනාගේම ඡන්දවලය කමිෂන් සභාව ආරක්ෂා කරනවා. නමුත් ඒ කිසිවෙකු සාමාන්‍ය ඡන්ද මධ්‍යස්ථානවලට එන්නේ නැහැ. ඒක නිසා අනිකුත් ඡන්දදායකයන් හරි නිලධාරීන් හරි කිසිදු ආකාරයක බියක් ඇති කරගන්න ඕනෑ නැහැ. එම ඡන්ද හිමියන්ට තපල් ඡන්ද ආකාරයේ වැඩසටහනකින් ඡන්දේ ලකුණු කිරීමට ඉඩ දීම ඔවුන්ගේ රහස්‍ය භාවය තාරක්ෂා වෙන පරිදි අපිට තව එක ප්‍රශ්නයක් තියෙනවා සංචරණය සීමා කරපු ලොක්ඩවුන් කරපු රාජාංගනේ සමහර අය ඉන්නවා රාජාංගනේ ඡන්දදායකයෝ නෙවෙයි වෙනත් තැන්වල ඡන්දදායකයෝ ඒ වගේම වෙනත් තැන්වල උදාහරණයක් කොළඹ ඉන්නවා රාජාංගනේ ඡන්ද දාන්න ඕන අය ඒ අය සම්බන්ධයෙන් උත් අපි තොරතුරු එකතු කළා ඒ තොරතුරු තැපල් ඡන්දවලට ගන්න රාජාංගනේ ප්‍රදේශයේ නවතීමට සිදු වෙයි ඇති වෙනත් ප්‍රදේශවල ඡන්දදායකයන් ඉන්නවා නම් ඔවුන්ගේ තොරතුරු අනුරාධපුර මැතිවරණ කාර්යාලයට දන්වන්න. ඒ අයගේ තොරතුරු අනුරාධපුර මැතිවරණ කාර්යාලයට රාජගිරිය මැතිවරණ මහලේකම් කාර්යාලයට දන්වන්න. ලේසිම ක්‍රමය තමයි 0.71 91 60000 කියන අංකයට ඒ තොරතුරු WhatsApp හරි Viber හරි මගින් එවන එක. හැබැයි නම නිශ්චිත ලිපිනය සහ ජාතික හැඳුනුම්පත් අංකය එවීම අත්‍යවශ්‍යයි. 0.112 86 44 45 කියන අංකයට ෆැක්ස් මගින් එවන්නත් පුළුවන්. ඇතැම් ප්‍රදේශවල මැතිවරණ නීති උල්ලංඝනය වීම වාර්තා වන බවද ඒ මහතා මෙහිදී ප්‍රකාශ කළා. මේ ඡන්ද විමසීම පීක් එකට යමින් තියෙද්දී දකින්න පුළුවන් කරුණු දෙකක් තමයි නීති විරෝධී ලෙස පෙළපාලි යෑමට පටන් ගෙන තිබීම. අපිට වාර්තා වෙලා තිබුණා දැන් කීපයක මිල කලින් සුළු මට්ටමේ දේවල් අපිව පොලිසියෙන් පාලනය කරා පාලනය කරන්න බැරි වුණු තැන්වල පොලිස් නිලධාරීන්ට අවවාද කළා පාලනය කෙරෙව්වා. සමහර තැන්වල අපට සිද්ධ වුණා පොලිස් නිලධාරීන්ුත් ස්ථානත් මාරු කිරීමට. ඒ කෙසේ වෙතත් දැන් මේ අවස්ථාවේ නගරීර පළාතේ දකුණේ පෙළපාලි පැවැත්වීමේ ප්‍රවණතාවයක් ඇති වෙලා තියෙනවා දිවා කාලේ රාත්‍රී කාලේ. අපි ඒ සම්බන්ධයෙන් පොලිසියට සම්පූර්ණයෙන් තදින්ම දන්වා සිටියා. මේ තත්ත්වය පාලනය කරන්න බැරි වුණා. අපිට ඡන්ද විමසීම පැවැත්වීමේදී එම ප්‍රදේශවල වෙනත් විකල්පයක් ක්‍රියාමාර්ග ගන්න වෙනවා කියලා. ඒකම පොළොන්නරුවේ දිස්ත්‍රික්කයේ අපේ නිලධාරීන්ට බාධා කිරීම තත්ත්ව වාර්තා වෙලා අපි ඒ සම්බන්ධයෙන් නිසි දැනුම්පත් කිරීම කරලා තිනවා දාලා දේශපාලන පක්ෂවලට. අනිසියුම තැන් අපට කිසිදු බාධාවක් නැතුව පාලනය කරන්න පුළුවන්. ආගමික වැඩසටහන් මුවාවෙන් ප්‍රචාරක කටයුතු නොකරන ලෙසට සියලු දේශපාලන පක්ෂවලින් ඒ මහතා තවදුරටත් ඉල්ලා සිටියා. අනිත් අපට තියෙන ප්‍රශ්නේ තමයි
මේ ඡන්ද විමසීම කිට්ටුව ආගමික වැඩසටහන් එළමෙන දවස් තියෙනවා ජූලි 31 සිකුරාදා අගෝස්තු 1 වෙනි සෙන්සුරාදා ආගමික නිවාඩු දිනය දෙවනිදා ඉරිදා තුන්වෙනිදා පසළොස්වක පෝය නිහඬ කාලයේ තුලටත් වෙනවා තුන්වෙනිදා එම කාල සීමාව තුල ආගමික උත්සව අරහා පක්ෂ අපේක්ෂක ප්‍රවර්ධනය වළක්වන්න කියලා අපි දේශපාලඥයන්ගෙන් ඉල්ලා සිටලා තියෙනවා. අයිතු බලපෑම් යටතේ දැඩි ලෙසම දඬුවම් ලැබිය හැකි වරදක්. ඒකට සම්බන්ධ වෙන අයගේ වැරදි කරුණොත් ප්‍රජා අයිතිය අහිමි වෙනවා. සමහරවිට දිනුවත් අන්සීට් වෙන්නත් පුළුවන්. මැතිවරණය සඳහා සෞඛ්‍ය නිර්දේශය ඇතුළත් ගැසට් පත්‍රය මෙවන විට නිකුත් වී අවසන්. එම නිර්දේශ පිළිබඳ ජනතාව මනා ලෙස දැනුවත් වීමේ අවශ්‍යතාව මැතිවරණ මහලේ කම් කාර්යාලය යලි අවධාරණය කරනවා. ඡන්ද රැස්වීමක් ආරම්භ කිරීමට පැය 24කට නොඅඩු කාලයකට පෙර ඒ පිළිබඳ ලිඛිත දැන්වීමක් ප්‍රදේශයේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී වෙත ලබා දිය යුතු බව එම නිර්දේශවල සඳහන්. රැස්වීමකට සහභාගී වෙන සංඛ්‍යාව 300 නොඉක්මිය යුතුයි. එහෙත් දේශපාලන පක්ෂයක හෝ ස්වාධීන කණ්ඩායමක නායකයා සහභාගී වන්නේ නම් එම සංඛ්‍යාව 500 නොඉක්මිය යුතු බවයි නිර්දේශවල සඳහන් වන්නේ. පැමිණෙන සෑම අයකු පිළිබඳවම වාර්තාවක් පවත්වා ගත යුතු බව එහි සඳහන්. විෂබීජ නාශක හෝ දැත් සෝදා ගැනීමට අවශ්‍ය පහසුකම්ද සැලසිය යුතුයි. සමාජ දුරස්ථභාවය මුඛ ආවරණ පැලතීම අනිවාර්ය වන අතර මයික්‍රොෆෝන ඇතුළු උපකරණ භාවිතයෙන් පසු විෂබීජ හරණයට ලක් කිරීමද සිදු කළ යුතු වෙනවා. ඡන්ද හිමියන්ගේ නිවෙස් වෙත පැමිණෙන අපේක්ෂකින් හෝ ආධාරකරුවන් 5 දිනකට සීමා විය යුතුයි. ඔවුන්ද සමාජ දුරස්ථභාවය හා මුඛ ආවරණ පැලතීම අනිවාර්ය වෙනවා. අපේක්ෂකයාගේ ඡන්ද කාර්යාලයට හෝ එම පරිශ්‍රයට පැමිණෙන අය වෙනුවෙන්ද විෂබීජ හරණ පහසුකම් සැලසිය යුතුයි. මද්දසාර හා සූදු ක්‍රීඩා එම පරිශ්‍රය තුල තහනම්. ඡන්ද පොලකට ගණන් කිරීමේ මධ්‍යස්ථානයකට මැතිවරණ කොමිෂන් සභාවට ආදී ස්ථානවලට ඇතුළු වීමට පෙර සියලු දෙනාම දෑත් විෂබීජ හරණය කළ යුතුයි. සමාජ දුරස්ථභාවය හා මුඛ ආවරණ පැලඳීමද අනිවාර්ය කර තිබෙනවා. මෙම නියෝග ඡන්ද ප්‍රතිඵලයේ ප්‍රකාශයට පත් කරන තෙක්ම බලපැවැත්වෙන බවයි අදාළ ගැසට් නිවේදනයේ සඳහන් වන්නේ. එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරයෙකුව සිටි රංජිත් මන්තුම්බණ්ඩාර මහතා ඉදිරිපත් කළ අභියාචනය විභාගයට නොගෙනම ප්‍රතික්ෂේප කිරීමට බස්නාහිර පළාත් සිවිල් අභියාචනා මහාධිකරණය නියම කළා. තමා ඇතුළු පිරිසගේ පක්ෂ සමාජිකත්වයේ අත්හිටුවීමට එක්සත් ජාතික පක්ෂයේ ගත් තීරණේ ක්‍රියාත්මක වීම වැළැක්වීමේ වර්ණ නියෝගයක් නිකුත් කිරීම ප්‍රතික්ෂේප කරමින් කොළඹ දිසා අධිකරණයේ දුන් තීන්දුව බලරහිත කරන ලෙස ඉල්ලමින් රංජිත් මද්දුම්බණ්ඩාර මහතා මෙම අභියාචනය පිටසම ඉදිරිපත් කළා. ඊට අමතරව නඩු ගාස්තු වශයෙන් රුපියල් 25,000ක මුදලක් ගෙවන ලෙසටද අධිකරණයේ පිටසම් කරුට නියම කළා. සමග ජන බලවේගයේ පක්ෂය පිටවීම සිදු කළේ එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලය පසුගිය ජනවාරි මාසයේ ගත් තීන්දුවකට අනුබවයි පිටසම් කරු කියා සිටියේ. ඒ අනුව තමන් ඇතුළු පිරිස කිසි විටකත් එක්සත් ජාතික පක්ෂයේ ව්‍යවස්ථාව උල්ලංඝනය කර නැති බව ඔහු ප්‍රකාශ කළා. කෙසේ වුවද මේ සම්බන්ධයෙන් පසුගියදා කරුණු දැක් වූ එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ නීතිචෝරුන් ප්‍රකාශ කළේ මෙවැනි පක්ෂයක් පිහිටවීම සඳහා එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩල අනුමැතිය ලබා දී නොමැති බවයි. මේ අතර කොළඹ පිහිටි සුසලන්ත තානාපති කාර්යාලයේ නිලධාරී නීක වන ගානියා බැරිස්ටර් ෆ්‍රැන්සිස් පැහැරගත් බවට පසුගියදා ඇති වූ සිද්ධියට අදාළ පරීක්ෂණවලට දැනට විදේශගතව සිටින මාධ්‍යවේදීනි දරීෂා බැස්ටියන් බාධා කිරීමක් සිදු කර ඇත්නම් ඒ සම්බන්ධයෙන් විමර්ශන පවත්වා නීතිමය පියවර ගන්නා ලෙස කොළඹ ප්‍රධාන මහිස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට නියම කළා. දරීෂාගේ ලැප්ටොප් පරිගණකයේ අධිකරණයෙන් ලබාගත් සෝදිසි වරින්තුවකට අනුව පසුගිය දහවනදා තම භාරයටගත් බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට දැනුම් දුන්නා. දරීෂා බැස්ටියන් ආරම්භයේ පටන්ම මෙම විමර්ශනවලට බාධාකාරී ලෙස කටයුතු කර ඇති බව අනාවරණය වන බැවින් ඒ සම්බන්ධයෙන් විමර්ශන සිදු කිරීමට අවසර ලබා දෙන ලෙස පොලිසිය අධිකරණයෙන් ඉල්ලා සිටියා. විනයාගමූර්ති මුරලිදරන් හෙවත් කරුණා අම්මාන් අත්තරංගුටි කෙන නීතිය ක්‍රියාත්මක කරන ලෙසට වැඩබලන පොලිස්පතිවරයා වෙත නියෝගයක් නිකුත් කරන්නයි ඉල්ලා ගුණ කළ රීඩ් පිටසමක් විභාගයට නොගෙන ප්‍රතික්ෂේප කරන ලෙස අභ්‍යාචන අධිකරණය නියම කළා. පිටසමේ වග උත්තරකරුවන්ගෙන් සිද්ධියට අදාළව පොලිසිය ප්‍රකාශය ලබාගෙන තිබෙන බවට තොරතුරු අනාවරණය වී ඇති බවයි තීරණයේ ප්‍රකාශයට පත් කළ සභාපති විනිසුරු AHMD නමස් මහතා ප්‍රකාශ කළේ. මහමැතිවරණයට තරඟවදින අපේක්ෂකින් කැඳවා විමර්ශන සිදු නොකරන්නේ මැතිවරණ කොමිෂන් සභාව වැඩබලන පොලිස්පතිවරයා වෙත දැනුම් දීමක් සිදු කර ඇති බවට මාධ්‍ය ඔස්සේද තොරතුරු වාර්තා වී ඇතැයි විනිසුරුවරයා මෙහිදී කියා සිටියා.
කඩුවෙල නගර සභාවේ නාගරික මන්ත්‍රීවරයෙකු වෙන බෝසත් කලෙහි පතිරණ මහතා මෙම පෙත්සම කුණු කළා. පොලිස් මත විනාශකකාරයන්ගේ නිලධාරීන් 13 දෙනා තවදුරටත් රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. ඔවුන් ලබන මාස 4 වනදා තෙක් රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසයි කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයේ නියෝග කළේ. මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවන් සමග සම්බන්ධකම් පවත්වමින් එම ජාවාරම්වල නිරත වීමේ චෝදනාවටයි මෙම නිලධාරීන් අත්අඩංගුවට ගැනුණේ. එළවලු ගොවීන්ට සුරක්ෂිත අනාගතයක් උදාවන අයුරින් ඔවුන්ගේ අස්වනු සඳහා නිසි මිලක් ලබාගත හැකි ක්‍රමවේදයක් සකස් කරන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පවසනවා. ශ්‍රී ලංකා පුදුජන පෙරමුණින් මෙවර මහමැතිවරණයට තරඟ වදින අපේක්ෂකින්ගේ ජයග්‍රහණය තාවුරු කිරීම සඳහා වලපනේ සතිපොල භූමියේ පැවති ජන හමුවකට සහභාගී වෙමිනුයි ජනාධිපතිතුමා මේ බව සඳහන් කළේ. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සීබී රත්නායක මහතා සහ නිමල් පීතිසේන මහතුරුන් හමුව සංවිධානය කළා. එළවලු පළතුරු සහ සෙසු භෝග දිවෙන පුරා බෙදාහැරීම සිදු කළ යුත්තේ ගොවියා සහ පාරිභෝගිකයන් දෙදෙනාම ආරක්ෂා වන පරිදි බවයි ජනාධිපතිතුමා කියා සිටියේ. රාජ්‍ය බැංකුවලින් ණය ලැබෙන ආකාරය සහනදායක නොවන බව ගොවින් ජනාධිපතිතුමා සමග පැවසුවා. මේ අතර පොරමඩුල්ල මධ්‍යම විද්‍යාලයේ ක්‍රීඩාංගණය සංවර්ධනය කර එය පාසල සමග යාකරමින් පාලමක් ඉදිකර දෙන ලෙස සිසුන් කළ ඉල්ලීම ජනාධිපතිතුමා යුද හමුදාපතිවරයා වෙත යොමු කළා. ශ්‍රමින්දව දන්නේ අර පොරමඩුල්ල සෙන්ට්‍රල් කොලෙජ් එක ප්‍රේමස්. ඒකම අපි එකපාරක් හදුවා ස්විමින් පූල් එක. ඒකේ හාෆ් දන් තියනවා මේ ග්‍රවුන්ඩ් එක. හරි මේක ග්‍රවුන්ඩ් එකයි. මේ අන්න ඒක හදා එවන්න කොටක් කියනවා. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.පී. දිසානායක මහතා රිකිලගස්කර ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණයේ සංවිධානය කර තිබූ ජන හමුවකටද ජනාධිපතිතුමා එක්ුණා. අපේක්ෂක සතාසිවම් සුප්පයා මහතා කඳුපුල පොළභූමියේ සංවිධානය කර තිබූ ජන හමුවටද ජනාධිපතිතුමා සහභාගී වුණා. ප්‍රදේශයේ දෙමළ ජනතාවෙන් ජනාධිපතිතුමාට හිමි වූයේ උණුසුම් පිළිගැනීමක්. එතුමා වෙනුවෙන් සර්ව ආගමික වතාවත්ද සිදු කෙරුණා. ගුණාත්මක බවින් යුතු බීජ අර්ථාපල් හිඟයට විසඳුමක් දෙන ලෙස ගොවීන් ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටියා. ගිගිරි වැව අසල සංවිධානය කර තිබූ ජන රැලියකට එතුමා එක්ුණා. කාන්තාවන් පිරිසක් සන් රැකියාවක් ලෙස පවත්වාගෙන යන බජට් පැක් එළවලු හා පළතුරු ව්‍යාපෘතිය ජනාධිපතිතුමාගේ ඇගයීමට ලක් වුණා. සජිත් ප්‍රේමදාස මහතා නායකත්වයේ දරන සමගි ජනබලවේගයේ ප්‍රතිපත්ති මාලාව හා දෙමළ ජාතික සන්ධානයේ ප්‍රතිපත්ති මාලාව අතර සමානතාවක් තිබෙන බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නායක අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. මහනුවර තෙල්දෙණියේ ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණයේ පැවති ජන හමුවක් අමතමිනුයි අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියේ. සජිත් ප්‍රේමදාස මහතා සිය පියාගේ වැඩපිළිවෙල ඉදිරියට ගෙන යාම සඳහා ජනමතයක් ඉල්ලා සිටින බව පෙන්වා දුන් මහින්ද රාජපක්ෂ මහතා ආර් ප්‍රේමදාස මහතාගේ යුගයේ සිහිපත් කිරීමේදී 88-89 සමයේ භීෂණිය වඩාත් මතකයට නැගෙන බව කියා සිටියා. ප්‍රේමදාස මහත්තයාගේ පුතා දැන් කතා කරනවා රහත් වෙලා වගේ. ප්‍රේමදාසේ යුගය පිළිබඳව මහනුවර දිස්ත්‍රික්කයේ තියෙන 60,000කට අධික තරුණ තරුණියන් පිරිසක් එදා ඝාතනය කළා. බටලන්දට ගියා ඇය තාමත් මේ ආසනිය තුල ඉන්නවා. විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ වෛද්‍ය සිසුන් පමණ 22 ඝාතනය කළා. මහනුවර මහවත්තේ සමුහ ඝාතනයෙන් සිදු වූ මුළු මරණ සංඛ්‍යාව 157ක්. එයින් 129ක්ම ඝාතනය කළේ ප්‍රේමදාස ආණ්ඩුවේ. 28 දෙනෙක් ඝාතනය කළේ ජනතා විමුක්ති පෙරමුණේ. එක් අවස්ථාවකදී මම කඩු ගන්නාවෙන් හැරිලා කන්ද උඩට ගිහිල්ලා එතන පුච්චලා දාලා තිබුණා හාමුදුරනේ. අටකටු ටිකක් අරගෙන බලනකොට වස 14ක 15ක ගෑනු ළමෙක් පුච්චලා මරලා දාලා දුච ඇට ටික අරගෙන ගිහිල්ලා පාර්ලිමේන්තුව ඇතුලේ පෙන්නුවා. මම ඇතුලට ගෙන්න ඉඩ දුන්නයි කියලා පරීක්ෂණයක් මිසක් ඒක මැරුවේ කවුද කියලා පරීක්ෂණය කරේ නෑ. කඩු ගන්නාම වදකාගාරයක් තිබුණා. රන්දෙනිකල වදකාගාරය තිබුණා. මානුවර සිල්වෙස්ටර් විදුහලේ පවත්වාගෙන ගිය වදකාගාරයක් තිබුණා.
අස්කිරිය පොලිස් නිල නිවසේ පවත්වාගෙන ගිය වදගාගාරයක් තිබුණා අංකුඹුර වදගාගාරය තිබුණා කුණ්ඩසාලේ වදගාගාරයක් තිබුණා කටුගස්තොට තෙල්වත්තේ වදගාගාරය ඇතුළු තවත් වදගාගාර රැසක් මේක තිබුණා විටින් විට වෙඩි තබා පේරාඳනී පාලමේ මහවැලි ගඟට ඇඳ දැමු තරුණයන්ගේ සංඛ්‍යාව 200කට වැඩි මේක තමයි එදා ඉතිහාසය 89 90 කාලේ ප්‍රේමදාසගේ පුතා කියලා ආඩම්බරයෙන් තට්ටු කරගන්නකොට අපිට මතක් වෙන්නේ තාත්තා කරපු වැඩේ පුතාත් කරයිද උ කියලා එක්සත් ජාතික පක්ෂය අද කැඩිලා තියෙන්නේ ප්‍රේමදාස මහත්තයා කැඩුවේ අයිත් රෙපෙයාර් කරන්න ඉඩක්ම තියලා නෙවෙයි නේද ගාමිණී මේ පැරණි දේශපාලන පක්ෂයක් කෑලි වලට කඩලා දාන්න සමත් වෙච්ච මිනිස්සයා මේ රට දෙකට කඩන එක ඉතලම්ම පුදුම වෙන්න ඕන නෑ ඔහුගේ ප්‍රතිපත්ති මාලාවත් තියෙන්නේ ප්‍රතිපත්ති මාලාවත් අතර සමානතාවයක් තියෙනවා මේ අතර බැංකුවලින් නයිකනීමේදී ජනතාව අපහසුතාවට පත්වන වත්මන් ක්‍රමවේදය වෙනස් විය යුතු බවද අග්‍රාමාත්‍යවරයා පෙන්වා දුන්නා. මහනුවර උඩුතුඹර පැවති ජන හමුවකදී ඒ මහතා මේ බව කියා සිටියේ. ගිය රජය කිසිම දෙයක් වැඩ කරන්නේ නැතුව අත්හැරලා දැම්මා. මිනිසා තමුන්නාන්සේලාගේ වගකීමක් තියෙනවා. අනාගතය සාර්ථක කරන්න. අපිත් එක්ක එකතු වෙන්න. ස්වයන් රැකියා අවස්ථාවන් කාන්තාවන්ට විශේෂ ණය ක්‍රමයක් හදන්න. ඒවා පහසුවෙන් ගන්න. ක්‍රමවේදයට වඩා වෙනස් විය යුතුයි කියලා අපි හැමදාම කියනවා. ඉන්න බැංකුවලටත් මහා බැංකුවෙන් උපදෙස් ලැබිය යුතුයි වඩාත් සරල ක්‍රමවේදය අනුගමනය කර මේ කාන්තාවන්ට විශේෂ ණය මුදලක් තමන්ගේ සංවර්ධන කටයුතු ස්වයන් රැකිය ආරම්භ කරන්න කර්මාන්ත ආරම්භ කරන්න ලබා දීම පියවර ගැනීමට අපි බලාපොරොත්තු වෙනවා. ආපු ගමම ජනාධිපතිවරයා කියව උපාධිධාරී සියලු දෙනාටම රැකියා දෙන්න ඕන කියලා. අපි දුන්නා නෝ කොමිසම එකතාවකාලිකව ඔවුන්ට වැඩ දෙන්න එපා ගෙදරට වෙලා ඉන්නේ. ඒ වගේම තමයි එතුමා කිව්වා පළවෙනි වතාවට විභාග අසමත් වෙච්ච අය ලක්ෂයක් හොයලා රස්සාවල් දෙන්න. මේක තමයි පහ පාස් වෙච්ච, හතර පාස් වෙච්ච, දෙක පාස් වෙච්ච කට්ටියට අවස්ථාවක් ලැබුණු පළවෙනිම අවස්ථාව මම හිතන්නේ මේ කාන්දුරනේ දේශපාලන ඉතිහාසයේ. ඉතින් ඒක නිසා ඒ ලක්ෂයේ රක්ෂා ප්‍රමාණය ලබා දීමේ පියවරක් අපි ක්‍රියාත්මක කරනවා. එක්සත් ජාතික පක්ෂය ඇත්තේ සිරිකොතේ බව එම පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඒ බව අධිකරණයද පිළිගෙන ඇති බවයි ඔහු ප්‍රකාශ කරන්නේ. රනිල් වික්‍රමසිංහ මහතා මේ බව ප්‍රකාශ කළේ සිරිකොතේ එක්සත් ජාතික පක්ෂ මූලස්ථානයේ පැවති එම පක්ෂයේ ලක්වනිතා සංගමයේ හමුවකට එක් වූ අවස්ථාවේදී හිටපු මන්ත්‍රීවරයන් ඇතුළු එක්සත් ජාතික පක්ෂයේ කාන්තා නියෝජිතවරයන් පිරිසක් ඊට එක්ව සිටියා. කොරෝනාවයි ආර්ථිකයයි ආර්ථිකය ගොඩගත්තාම අපිට පුළුවන් ඒ කාන්තාවන්ගේ ප්‍රශ්නත් විසඳගන්න. ඒත් අපි දැනට ක්‍රියා කරගෙන යනවා රැකියා ලක්ෂ 10ක් විතර නැති වෙයි. ඒ අයට රුපියල් 10000 ගන්න මාසෙට දෙන්න. මෙහෙම වැඩසටහන් අපි ගෙනියන්නේ. කොරෝනා කාලේ තව ප්‍රශ්නයක් ඇති වුණා. කාන්තාවන්ට විරුද්ධ ප්‍රචණ්ඩ ක්‍රියා වැඩි වුණා. එහෙනම් කාන්තාවන්ට විරුද්ධ ප්‍රචණ්ඩ ක්‍රියා පාලනය කරන එකත් අපේ අවධානය යොමු කරන්න තියෙන කාරණා. ඒ එක්කම අපි කාන්තා මැතිවරණ ප්‍රකාශනය එක සතියක් ගියන් පස්සේ බලාපොරොත්තු වෙන කාන්තා ප්‍රකාශනය නිකුත් කරන්න. අන්න ඒ අනුව කරන්න අපි දැනටම කාරණා දෙකක් එතන කියලා තියෙනවා. පළාත් සභාවලට 125 කාන්තා නියෝජනය ලැබලා තියෙනවා. ඒ වගේම අවුරුදු 3ක් 5ක් අතරදී රජයේ ආයතන සංස්ථා අනික් ආයතන ඒ පාලක මණ්ඩලයට අවම කාන්තා පිරිසක් ඇතුල් කරන්න. ඒ වගේම කොටස් වෙළඳ පොලේ ලියාපදිංචි කරලා තියෙන සමාගම් වලටත් අවුරුදු 3ක් 4ක් දෙන්න කාන්තා අධ්‍යක්ෂකවරියක් දෙන්නේ ඒ අනුවම ඇතුල් කරන්න. කිසිම එකක් බය වෙන්න එපා. ඔන්න අද දිස්ත්‍රික්ක උසාවිය කිව්වා අපි එක්සත් ජාතික පක්ෂය කියලා. ආපහු නඩු ඕන නම් තවත් නඩු කියන්න අපිට ප්‍රශ්නයක් නැහැ. බොත්තමක් එබීමෙන් පසු රටේ සිදුවන සංවර්ධනය එක් මොහොතකින් දැනගැනීමට හැකිවන ආකාරයේ සැලැස්මක් තමන්ගේ ජයග්‍රහණින් පසු ක්‍රියාත්මක කරන බව සමගි ජනබලවේගී නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඇහැලියකුට නගරේ පැවති ජනහමුවකට එක්වෙමින් මේ මහතා මේ බව කියා සිටියා. රත්නපුර දිස්ත්‍රික්කයේ සමගි ජනබලවේගී අපේක්ෂකයන්ගේ ජය තහවුරු කරමින් මෙම ජනහමුව පැවැත්වුණා. එම පක්ෂයේ ක්‍රියාකාරීන් ඇතුළු පිරිසක් එම අවස්ථාවට එක්ව සිටියා. අපි සැලැස්මක් හදලා තිබෙනවා නවීන තාක්ෂණය තුලින් රටේ අගමැතිවරයාට පරිගණකයේ එක බොත්තමක් තද කරනකොට ගම්මාන 51000 එදිනෙදා සිදුවෙන සංවර්ධන ක්‍රියාදාමයන් පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගන්න. ග්‍රාමීය නාගරික දුප්පත් ජනතාව අන්ත අසරණ භාවයට පත්වෙච්ච ජනතාව වෙනුවෙන් සමගි ජනබලවේගයේ අපි අදහස් කරනවා ආණ්ඩු බලය ලැබුණයින් පසුව රටේ කඩා වැටුණු ආර්ථිකය නැවතත් වරක් ගොඩ එනකම් පවුලකට මාසකට 20000 ගානේ ලබා දෙන්නට අපි අනිවාර්යයෙන්ම කටයුතු කරනවායි කියලා මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. හැම ගමකම
සෞභාග්‍ය උදෙසා අපි මේ වැඩ කටයුතු කරන්න යනකොට ඇත්ත වශයෙන්ම ඊර්ෂ්‍යාකාරී බොහොම වැඩි රටේ දේශපාලන ගැටලු වලට විසඳුම් ඇත්තේ ජාතික ජන බලවේගීය පක්ෂය තුල බව ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහතා පවසනවා ජාතික ජන බලවේගී කොළඹ දිස්ත්‍රික්කයේ අපේක්ෂකින්ගේ ජයතාවුරු කිරීම සඳහා දෙපානව පන්නිපිටිය ප්‍රදේශයේ පැවති ජන හමුවකදී ඒ මහතා මේ බව කියා සිටියා වසර 71ක් පුරා රට පාලනය කළ කිසිවෙකුගෙන්වත් ගැටලු වලට විසඳුමක් ලැබුණේ නැති බවයි ඒ මහතා වැඩිදුරටත් ප්‍රකාශ කළේ තමුන්වන්සලා ලෑස්ති නම් මේ රට අපිට බාර දෙන්න සහතිකයි අපි මේ රට හදන හැබැයි මේ ඡන්දෙදි බාර දෙන්න සූදානම් නැත්නම් මේ ඡන්දෙදි පාර්ලිමේන්තුවේ වැඩි බලයක් දෙන්න හැබැයි මේ ඡන්දෙදි මාලිමාවට ඡන්දෙ දුන්නා කියලා ගෝඨාභය මහත්තයාගේ ජනාධිපතිකමට මුකුත් වෙන්නේ නැහැ සජිත් ප්‍රේමදාස ජනාධිපති කරන්න කියලා හිතාගෙන ඡන්ද දෙන්නේ නැති දැන් ඡන්දෙ දුන්නා කියලා ආණ්ඩුව කඩන්නත් බැහැ එහෙනම් දැන් ඕන වෙලා තියෙන්නේ මොකක් පාර්ලිමේන්තුවේ ජනතාවගේ හඬ නියෝජනය කරන්න පුළුවන් ප්‍රබල බලය ඒක කිසිසේත්ම රනිල් වික්‍රමසිංහට නියෝජනය කරන්න බැහැ පාර්ලිමේන්තුවේ රනිල්ට කතා කරන්න බෑ. ඇයි? රනිල්ගේ අතපය ගැට ගහලා තියෙන්නේ බැඳුම් කරේ කඹේ. සජිත් ප්‍රේමදාසට පුළුවන්ද? බෑ. සජිත් ප්‍රේමදාසගේ අතපය ගැට ගහලා තියෙන්නේ සංස්කෘතික අරමුදලේ අයතාලිස මුදල් පරිහරණය කිරීම පිළිබඳ. කිරියල්ල නැගිට්ටොත් හයිවේ හයිවේ කියන. හැරිසන් නැගිට්ටොත් කිරියරක් කිරියරක් කියන. රවි කරුණායි නැගිට්ටොත් එකක් නෙවෙයි පොතක් කියන. එනිසා ඒගොල්ලන්ට කවදාවත් ප්‍රබල හඬක් නගන කණ්ඩායම බවට පත් වෙන්න බෑ පාර්ලිමේන්තුවේ. මහමැතිවරණයේ පැවැත්වෙන දිනෙන් දින ලංවීමත් සමග විවිධ මාතෘකා පිළිබඳව දේශපාලන වේදිකාවේ සාකච්ඡා වෙනවා. ඒ සඳහා ඉඩ සැලසෙන 2020 ජනමතයයි මේ. සජ්ජාතික පක්ෂය ඇතුලේ මම ඉන්නවා එතන ඉහළම තැනක. මං හිතනවා මට පුළුවන් කියලා පක්ෂ නායකයා වෙන්න. මං පක්ෂ නායකයා වෙලා මේ රටේ ඉහළම පුටුවකට ජනාධිපති නැත්තා අගමැති වුණොත් කවදා හරි මම ඉස්සෙල්ලම වැඩ කරන්නේ මගේ නුවරඑළිය ජනතාවට. එයා කියන්නේ මමත් මේකේ නායකත්වයට සුදුසු කෙනෙක් කියලා. එහෙම කියන්නේ වහාම රනිල් වික්‍රමසිංහ මහත් ඉවත් වෙන්න කියලා අපි වෙනම කණ්ඩායමක් හැටියට කියන එක. අද එම කණ්ඩායම කැරල්ලක් ඇවිල්ලා පළවෙනි වැඩිමුරේ තියලා තියෙනවා නවින් දිසානායක මහත්තයා. තව තවයි හිට අනිද්දත් කියයි තව තව දේවල්. මහින්ද රාජපක්ෂ වෙනම පක්ෂයක් හැදුවා. මහින්දට කොන්දක් තිබුණා. තමන්ගේ පක්ෂය මේකයි තමන්ගේ ලාංඡනය මේකයි තමන්ගේ වර්ණය මේකයි කියන්න. හැබැයි සජිත් ප්‍රේමදාසට කොන්දක් නැහැ. ඔහුගේ තියෙන නිවටකම කොච්චරද කියනවනම් තමන්ගේ පාක්ෂේ පාට නිල් පාට කියලා කටක් කරලා කටේ කියන්නට පුළුවන් කමක් නැහැ. අදත් ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ කොළ. ගියා නම් යතරලා යන්න එපේ. විලෙජ්ජර් නැත්නම් අනුන්ගේ කේල් මලේ තව එල්ලිලා ඉන්න. මේ සජ්ජාතික පාක්ෂේ සමාජික වශයෙන් කෘත්‍ය අධිකාරී මණ්ඩලයේ සමාජික වශයෙන් අපි තාම ඉන්නවා. අද වෙනකල් අපිට ලිපියක් ඇවිල්ලා නැහැ. අපි වයින් කරා කියලා. අගෝස්තු 5 වෙනිදා මේ රටේ ජනතාව සජීව ප්‍රේමදාස මහත්මයාව අගමැති කරපුවාම රනිල් වික්‍රමසිංහ මහත්මයා ඉවත් වෙලා අපි හිතනවා ඡන්දයක් තියලා එක්සත්ජාති ක්ෂේ නායකය තෝරනවා කියලා අපිට ඉඟියක් තියෙනවා සජිත් ප්‍රේමදාස මහත්තයා ඊයේ කියනවා නොනිදන රටක් හදනවා කියලා. එතුමාට පැහැදිලිවම නිින්ද යාම ගැන ප්‍රශ්නයක් තියෙනවා. ඒ ගැන එතුමා බෙහෙත් ගන්න ඕනේ. මොකද එතුමා මීට කලින් කිව්වා රෑට රෑට ගෙවල් වලටත් යනවා කියලා. අද රට ඉල්ලා හිටින්නේ නොනිදන රටක් නෙවෙයි. හොඳට පැය 6ක් නිදාගෙන සෞඛ්‍යමත්ව මේ රට ගොඩනගන්න පුළුවන් ආර්ථිකයක් ඉල්ලා හිටින්නේ. නොනිදන රටක් කියන්නේ ක්ලබ් වලින් පිරිච්ච රටක්. ඒ නිසා මේ දැක්මම පේනවා පරගැති සංස්කෘතියක් තමයි නියෝජනය කරන්නේ. දැන් සජිත් ප්‍රේමදාස මහත්මයා හම්බන්තොටට වෙලා ගෙවල් බෙද බෙදා ඉන්න කාලේ නම් අනිත් පළාත්වල හැට එතුමා මහා ලොකු වීරයෙක්. ඇයි සජිත් නම් ගෙවල් හදනවා. හැමදාම මොකක් හරි උත්සවයක්. එහෙම මිනිස්සු තමයි දන්නේ ඒ ගෙවල් හදපු හැටි. ලක්ෂ 6 මාරයි ගෙදරට දෙන්නේ. ඒකත් ණයක්. උත්සවයට වේදම් කරනවා ගෙවල් හතකටක සල්ලි. දැන් පක්ෂයක් කඩාගෙන පක්ෂ නායකයෙක් වුණාට පස්සේ එයාගේ හරිම ස්වභාවය එළියට එන්න පටන් අරන් තියෙනවා. කිසිම දෙයක් ගැන කිසිම දැක්මක් නැහැ. මොකද්ද කරන්න කියලා තේරෙන්නේ නැහැ ඔහේ කියලා. අපි අලියට ආදරේ. අපිට ගැටලුව තියන්නේ අලි බාස් එක. උන්නේ හැර ලෝකල දත් තියෙනවා. ඕනෙම පක්ෂයේ නායකයෙක් වෙලා ඉන්නේ. දැන් අවුරුදු 26ක් නේ. මේ තවමත් එක්සත් ජාතික පක්ෂයේ නායකයෙක්. මහත්මයෙන් මං අහන්නේ දැන්වත් පළකෝ. දැන් සජිත් ප්‍රේමදාස අලුත් සංධානයක් කරලා මේ රටේ ආණ්ඩු බලය ගන්න තරම් ශක්තිමත්ව මේ දේශපාලන ව්‍යාපාරය ගොඩනැගුවා නම් සජිත් ප්‍රේමදාසට තිබ්බනේ හම්බන්තොටින්ම ඡන්දිල්ල. සජිත් දන්නවා Tamanට දිනන්න හරි යන්තම් පාර්ලිමේන්තුවට එන්න හරි පුළුවන් වෙන්නේ කොළඹට පැනනොත් විතරයි කියලා. සජිත් ප්‍රේමදාස මේ උත්සාහ කරන්නේ කොහොම හරි මේ පාරත් පාර්ලිමේන්තුව ඇතුළට ගිහිල්ලා Tamanගේ සීමිත මන්ත්‍රී කණ්ඩායමත් එක්ක එක්සත් ජාතික පක්ෂයේ සිරිකොතේ බලය අල්ලන්න. අද එක්සත් ජාතික පක්ෂය කියන්නේ 10-15 දෙනෙකුට සීමා විච්ච පක්ෂයක්. අද UMP එකට තියෙන්නේ බෝඩ්ලෑන්ලයි අලියයි විතරයි. ලබන
රාජිත සේනාරත්න අධිකරණයට බලපෑම් කළ හැටි දේශපාලන පරිගණකීය පිළිබඳව සොයා බලන ජනාධිපති කොමිසමේදී අද හෙළි වුණා. මගේ දුව 2014 දී රාජිත සේනාරත්නගේ පුතා අමාත්‍යංශ වාහනකින් ඇවිල්ලා ඉස්කෝලකට ඇවිල්ලා පැහැරගෙන ගියා. එදා ඉඳන් මම ගියා රජයේ සියලුම ආයතනවල මම ගියා ළමහා කාන්තාවකට පොලිසියට උසාවියට සියලුම ආයතනවල කිසිම තැනකින් මට සහනයක් ලැබුණේ නැහැ. හේතුව රාජසේනත් ඇමතිට ශ්‍රිජුවම හැම ආයතනවලම බලපෑම් කළා මේ අපිට සාධාරණ ඉෂ්ට කරන්න ඉඩ තිබ්බේ නැහැ. මේ යාගේ දේශපාලන හයිය හැම ආයතනෙම පාවිච්චි කරලා කුරුඳුත්තේ පොලිසියේ පොත පවා ගෙදරට ගෙනල්ලා තමයි එයා පැමිණිලි ලිව්වේ. රෝසි සේනාරත්නගේ ඇමතිවරියත් රාජසේනත් කියපු දේ තමයි වැඩ කරේ. ළමයා කිසිමකට පෙන්වෙත් නැහැ. අපි ළමයා හොයාගන්න මහාධිකරණයට ගියාම මහාධිකරණෙන් ඒ නඩුව ප්‍රධාන මහේස්සත් ගිහන් පිළිතුරු මහත්තයාට බාර දුන්නා. එයා කරේ නඩුව ඇහුවේ නැහැ. අර රාජිතගේ බලපෑම උඩ නඩුව අර ළමයාට වයසෙ නම් කල් ඇද. ඊට පස්සේ අපි ගියා අපිට සාධාරණ ඉෂ්ට වෙන්නේ නැති නිසා අපි ගියා මානව හිමිකම්කට ගිහම එතනින් තමයි අපිට සාධාරණ ඉෂ්ට වුනේ. ජනාධිපති කොමිසමට ඇවිල්ලා කියනවා තිල්නගම කොමිසමේ එයාට මේ නඩුව අහන්න දුන්නේ නැහැ රාජිත සේනරත්නයි එයාගේ පුතා චතුර සේනරත්නයි බලපෑම් කරා කියලා. අපිට තවස්සනාත උනා අපිට දේශපාලන බලපෑම් හරියටම කරා කියලා. මහාධිකරණයෙන් කිව්වේ මේ ළමයා ඔයලා බලලා වාර්තාවක් දෙන්න කියලා. එයා කරේ නඩුව කල්දදා වයසෙන් ගණන් ඉච්ච. ඊට පස්සේ අන්තිමට එයා කිව්වා මේ ළමයාට 18 වයස සම්පූර්ණහම මම මගේ උසාවියේ බර්ත්ඩේ කේක් එක කපනවා. ඒ තත්ත්වෙට ගිහන් පිළිපිටිය ගරු නඩුකාරතුමා පත් වුණා. කොරෝනා ආසාදනයේ ඌ නාවික හමුදා පුකුරේ සියලු දෙනා සුවය ලැබුවා. ඒ මෙරටින් වාර්තා වූ විශාලතම කොරෝනා පුකුරේ අවසන් සමාජිකින් තුන් දෙනාද සුවය ලබා අද දිනේදී රෝහලින් පිටව යාමත් සමගයි. කොරෝනා වෛරසය ආසාදනය වී ප්‍රතිකාර ලැබෙමින් සිටි නාවික හමුදාවේ අවසන් සමාජිකින් තුන් දෙනාද සුවය ලබා පිටත්ව යාමත් සමග නාවික හමුදා පුකුර අවසන් වුණා. වැලිසර නාවික හමුදා කඳවුරේ රණවිරුවන් 906 දිනකගේ කොරෝනා පුකුරකුයි වාර්තා වූයේ. නාවික හමුදාවට අදාළ සියලුම නිරෝධායන කටයුතුද අවසන් වී තිබෙනවා. ජූලි 8 වෙනිදායින් පසු කොවිඩ් ආසාදිත කිසිදු නාවික පුද්ගලයෙක් මේවරතෙක් වාර්තා වී නැහැ. මෙම කාලය තුල නාවික හමුදාව තුල PCR පරීක්ෂණ 12598ක් සිදු කර තිබෙනවා. දැනට සියලුම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද භාවිතා කරමින් වැලිසර නාවික හමුදා කඳවුර ඇතුළු අනෙකුත් නාවික පරිශ්‍රයන් තුල තම රාජකාරීන් නියමිත පරිදි සිදු කරමින් තියෙනවා.
किसी वितात वायरसीय व्राटतुलीन संपूर्ण इनम इवत्व नतिवेविन जनताव सौख्य उपदेश अनुकमने कलितु बवाई सौख्य अंश अवधारणे करन्ने වැලිසග නාවික හමුදා කඳුර ආශ්‍රිතව අපිට වාර්තා වුණු විශාල පොකුර මේ අවස්ථාව වෙන විට සම්පූර්ණයෙන්ම පාලනය කරලා තියෙන බව අපිට විශ්වාසයෙන් යුතුව කියන්න පුළුවන් මේ තත්ත්වය යටතේ අපිට කියන්න බෑ COVID-19 රෝගය සම්පූර්ණයෙන්ම අපේ රටේ මේ වෙනකොට පාලනය කරලා තියෙනවා කියන එක තව දුරටත් හඳුනා නොගත් රෝගීන් මේ සමාජය තුළ සිටින්න පුළුවන් ඒ වගේ කෙනෙක් හිටියොත් ඔවුන්ගෙන් තවත් අයට ආසාදනය වී තවත් පොකුරක් හෝ තවත් රෝගින් විශාල ප්‍රමාණයක් වාර්තා වීම අපිට වළක්වන්න බෑ. ඒ නිසා අපි මේ COVID-19 රෝගය ලෝකෙන් තුරන් වෙනකල් ඒ වගේම ලංකාවේ තවදුරටත් නැහැ යන්න වසංගත රෝග විද්‍යාත්මකව තහවුරු වෙනකල් ජනතාවගේ පැත්තෙන් ලබා දෙන්න තියෙන සහයෝගය දිගින් දිගටම ලබා දීමේ ඉතාමත්ම අත්‍යවශ්‍ය වෙනවා. මෙවන විට සමස්ත දිවෙනින්ම කොරෝනා රෝගින් 2730ක් හඳුනාගත්තද 2048 දිනකු සුවයලා තිබෙනවා. ඊ වාර්තා වූ රෝගින් 6 දිනකින් 5 දිනකම සෞදි අරාබියෙන් පැමිණි අය බවයි සෞඛ්‍ය අංශ සඳහන් කරන්නේ. අනෙක් පුද්ගලයා කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ ආසාදිතයෙකුගේ ආශ්‍රිතයෙක්. ඔහු රාජාංගනේ ප්‍රදේශයේ පදිංචිකරුවෙකු බවයි වාර්තා වුණේ. මෙවන විට රෝහල්ගතව ප්‍රතිකාර ලබන කොරෝනා රෝගීන් සංඛ්‍යාව 671ක්. මේ අතර මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් නොමැතිව PCR පරීක්ෂණ 70කට ආසන්න සංඛ්‍යාවක් රාජාංගනේ ප්‍රදේශයේ ඊයේ වන විට සෞඛ්‍ය අංශ සිදු කිරීමට හැකි වූ බව අප වාර්තාකරුවන් පවසනවා. රාජාංගනේ ස්ථාන රැසක විෂ බීජ හරණ කටයුතුද අද පෙරවරුවේ සිදු කෙරුණා. ජනතාවට අවශ්‍ය වියලි ආහාර ද්‍රව්‍ය ලබා දීමට සියලු පියවර ගෙන ඇති බවයි රාජාංගනීය ප්‍රාදේශීය ලේකම් සුනිල් අබේකුන් මහතා සඳහන් කළේ. මුලදීම අපි වසා ඇති ගම්මාන සඳහා ප්‍රමුඛත්වය ලබා දීලා අනිවාර්යෙන් හැම පවුලකටම ඒ භාණ්ඩ ලබා දුන්නා. දැන් මේ වෙනකොට නිරෝධායනය කරන ලද පවුල් 281ක් ඉන්නවා. ඒ 281ට ප්‍රමුඛතාවය ලබා දෙමින් අපි අවශ්‍ය වියලි ආහාර ද්‍රව්‍ය සහ අනිකුත් දේවල් සපයනවා. වට දෙකක් පමණ මේ වෙනකොට අපිට සැපීම කිරීමේ හැකියාව ලැබුණා. ඔවුන්ගේ අවශ්‍යතා අනුව स्वाधीन रूपये सवस हया प्रवृत्ति अदट अवसान नवता थमेमु रात्रि नव्यय तिहट है।